എൻ്റെ ഇത് අඩුපාඩු මගේ අඩුපාඩුව තේරුම් ගත්ත එක තමයි නේද අඩුපාඩුව තේරිලා තියෙනවා ඉතින් ඒක මේ හොඳටම දැනෙනවා වෙනස් කරගන්න උත්සාහ කරාට ආයි මමම අසරණ වෙනවා කියලා තමයි තේරෙන්නේ දැනට තියෙන තත්ත්වය කියන්නේ ඉතින් ඒ නිසා අභාසික දේශනා අහනකොට මේකේ උත්තරේ හම්බෙනවනේ ඒ නිසා අහගෙන යනවා සමහර දේවල් ඌමනායෙන් කරන්න ගියාට ඒ තරම් මට වඩා හිත හයියයි කියලා තමයි මම තේරෙන්නේ නැහැ ඒක කමන්නේ මං කියන්නේ ෆේල් වෙලා හරි දකින්න පසුතැවෙන්නේ දින තැන් වල පසුතැවෙන්නේ මොන වුණත් එම් ආ ඊළඟ අවස්ථාවේ ඒක හම්බ වෙනකොට ආයෙත් අර පරණ පුරුද්දට යනවා මෙතන විදර්ශනාවක් උගන්වන්නේ ඉතින් ජීවිතේ අපි හැමදාම සමත කර කර යනන්නේ සමතයක් කියන්නේ සංසිඳුන ඒ මොහොත දෙන්නෙක් යම් හේතුවක් නිසා බැන ගන්නවා මරා ගන්න හැබැයි ආයෙත් සමතේටපත් වෙනවනේ भावना समत भावना सियाले मत एक अतंदर कर तमाई ये वेलावट सांसिंदी मक सांगिंदी आवत तीन तमाई अब आयत वाली आना क्या तीन इतिंग समतेट वड़ा विपस्सना अमार लोग तीरूंगा समते तावकालिक भेद आरी समते ओलुगा कोंड पेनडोल बोनो वाली पेनडोल बोनो अधिकट में ओलुगा कोंड थोंदो वेनवा अब आय है देनवा आय बोनो वेनवा විපස්සනාවෙන් තියෙන්නේ මේකේ ලෙඩේ එහෙම තියෙන්න ඇරලා ඒකට ස්වභාවිකවම මූණ දීලා ඒ ලෙඩේ එන හැම වෙලාවකම මේ හැදිච්ච විදිහ ගවේෂණය කර මුලකට හොයාගෙන යනවා ඇයි මේක ආවේ කොහෙන්ද මේකේ එතන කීන්තියක් කෙනකොට ඒ වෙලාවේ ඕනි නම් ප්‍රෙෂර් එක පිට කරගන්න බනින්න මොනව හරි කරන්න ඒක කරන්න හැබැයි අමතක නොකර ऑपरेशन करेंगे मुलट में मुलट बलोंगे अड़पाड़ता पेली सत्ते खाने समस्त प्रश्न टीको मम्म दागे पेन का मगे करगते प्रश्न टीका मगे विला සාපිකයන්නේ මගේ එකෙන් අයින් කරලා හොඳ ලස්සන යාළුවෝ වගේ ලෝකේ පාවිච්චි කරා. සත්තු ලෝකේ පාවිච්චි කරා. සත්තුන්ගේ කූඩුවක් හදලා තියෙනවා එක ගහක්. මිනිස්යන්ගේ අවශ්‍යතාවයට ඒ ගහ කපලා ගන්නවා. ඒ සත්තු නැහෙන්නේ නැහැ, මැරෙන්නේ නැහැ, ගෑ ගහලා දුෂණය කරන්නේ නැහැ අපිට ප්‍රතික්‍රියා දක්වන්නේ නැහැ. ඊට පස්සේ තව වඩා සුදුසු තැනක් හොයලා. ඒවත් අපේ ගතිය නැහැ. අපි පිළිගන්නේ නැහැ මේ ලෝක ධර්මතාවයක් තියෙනවා හැම එකම මේ මොහොතේ ඇදි ඇදි නැති වී යන එකක් කියලා. ඒක නොපිළගෙන නැති වෙලා යනකොට ගැටෙනවා. තමන් කැමති එක බලාපොරොත්තු නොවනකොට ගැටෙනවා. මේ ගැටීම තමයි ලෝකයේ තියෙන සර්වකාලීන අසහනය. ඇලීම තුලත් ගැටීමක් තමයි තියෙන්නේ. ඉතින් ඇලිච්චින්ද ගැටෙන්න වෙනවා. මොකද මම ඇලුම් කරන සියල්ල මට ඕන විදිහටම තියෙන්නේ. මගේ ඇලීමේ ප්‍රමාණයට ගැළපෙන ඊට නේද සමපාත වෙන කිසිවක් බාහිර ලෝකයෙන් හොයාගන්න හම්බ වෙන්නේ. ඒ නිසා අපි දැනගන්න ඕනේ තමුන්ගේ ප්‍රශ්නයක් තියෙනවා. ජීවත් වෙන්න ඕන නිසා පුළුවන් තරම් මේකත් විදර්ශනාවෙන් දැකලා සමාව දීම පෙරටු කරගෙන කියන්නේ ඒ එන හැම එකක්ම ඇක්සෙප්ට් කරන්න. එළියට සමාව දෙන එක නේ මොන්නේ. තමුන්ට සමාව දෙන්න. ඔබ මෙච්චර වැරදි කරනවා තමයි බුමෙතරන් අසහනෙන් ඉන්නවා තමයි. මොකද කරන්නේ? සිහියෙන් ඉඳපන්. තමුන්ට උපදෙස් දෙමින් අදට සමාව දෙනවා. හැබැයි ඊළඟ වතාවේ මේ වගේ වෙලාවලටවත් සිහියෙන් දැකලා වැඩ කරපන්. තමුන් තමුන්ට අවවාද කරන්න. මොකද තමුන් එක ගැටිලත් මේ ප්‍රශ්නේ විසඳගන්න බෑ. තමුන්ට වෛර කරා කියලා ප්‍රශ්නේ විසඳෙන්නේ නෑ. තමුන්ගේ කරගල කරා කියලා මේ ප්‍රශ්නේ විසඳෙන්නේ නෑ. තේරෙනවා? විදර්ශනාව දැකලා තමුන්ගේ අසලනකම තේරුම් ගන්න ඕනේ. ඒක ලැබෙලා ශක්තිවන්තයෝ ඉන්නවා එකපාරින් මොකු කුඩු වෙන්න සම්පූර්ණයෙන්ම එයා අවසාන තීන්දුව ගන්න. එහෙම තියෙනවා. එහෙම ගත්තා. ඒ හම්බ වෙලා ඉන්නවා.
ඒ හරත් ඉතින් මේ ලෝකේ පවතින්න තමයි ඉතින් කැමති පෙරේද. ඒ නිසා පවතින්න ඕනි නම් අනිවාර්යයෙන්ම මේ ලෝකේ පැවැත්මක් කියලා එකක් නැහැ. මොහොතකට හැදෙන ලෝකයක් තියෙන. පැවැත්ම කියන එක ඉදිරියට සහ පිටුපසට හදාගෙන තියන්නේ අපි. ඉතින් පැවැත්ම ගැන සංකල්පය තියෙනකන් හෙට මට මෙහෙම වෙන්න ඕනි, අනිද්දා මට මෙහෙම වෙන්න ඕනි, මම මැරෙනකොට මැරෙන්න ඉස්සෙල්ලා මම මෙහෙම වෙන්න ඕනි. ඒ සමස්තේම මානසිකව හදාගෙන තියෙන එකක් නේ. ඒ නිසා ඒ හැම වෙලාවකම තමුන්ට අසල් නැවෙන්න වෙනවා. එතකොට විදර්ශනා කරන්නේ වෙන්නේ මොකක්ද කියලා. අවබෝධයම තමයි සහනයට මාර්ග. ඒ විදිහට ජීවත් වෙනකොට මනුස්සයෙක් ටික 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 අර ආදීනවයට බොහොම දරුණුට ලක් වෙනවා. ඒ කියන්නේ මම මේක හොයනවා තමයි. මට මේ වෙනකන් ඉතිහාසයේ හම්බෙලත් නැහැ තමයි. අදටත් හම්බ වෙලා නැහැ තමයි. ඒ වුණාට මගේ හිත පෙරේතයි ඉදිරියට හරි හම්බෙයි කියලා. මේ ගතිය තේරුම් ගන්න. කළා යම් දවසක තේරුම් ගනීවි. මේ විශ්වයේ පවතින හැටි කොහොමද කියලා. එකත් එක්ක අරගල කරලා ජීවත් වෙන්නත් බෑ. එකත් තේරුම් ගන්න. කෙනෙක් අපි ජීවත් වෙනවා නම් ශරීරය පවත්වන්න අවශ්‍ය කරන යම් පිළිවෙතක් තියෙනවා. ඒකේ යෙදෙන්න ඕන. ඒ හැම වෙලාවකම අවබෝධය තමයි වැදගත්. තේරුම් අරගෙන ඒ දේවල් කරන. ඔයාලට තියෙන මූලිකම ගැටළු ප්‍රශ්න මොනවාද? හිතෙන් හිතන දේ තමයි දේශය පාලනය කරගන්න. හිතක් හරි පුළුවන් රාගය තමයි අමාරු. ඇයි රාගය පාලනය කරගන්නේ? රාගය විඳින්නේ. ගොඩක් තැන්වල රාගයට යට වෙනවා. යට වෙනවායි කියලා කියන්නේ මේ අහු වෙනවා එකට මේ ඒ වුමනාව වැඩි. රාගේ නරක දෙයක් හැටියට දකින්නේ. මොකද්ද ඔයාලට රාගයේ තියෙන ප්‍රශ්නේ මොකක්ද? රාගේ ඔයා බලාපොරොත්තු වෙන තරම් රාග වස්තු, කාම වස්තු ඉදින් හම්බ වෙන්නේ නැද්ද? නැත්නම් හම්බ වෙන කාම වස්තු තමන්ගේ කැමැති පරිදි පවත් ගන්න බැරි මොකක්ද? හම්බ වෙනවද නැහැ? හම්බුණාට කියලා කෙලවරන්නේ නැහැ. ඔව් ඉතින් ඒක ආදීනවය තුළ ඔයා දැකලා ඔයාම තමයි කෙලවර කරගන්නවා. තමුන්ට තේරුම් යන්න ඕනි මම දැන් මෙච්චර කාලාන්තරයක් තිස්සේ මේක කරනවා, මේකට නැහැනවා, මේක නිසා චාටර් වෙනවා, මේක නිසා එක්ක ධනහානි කරගන්නවා, නැත්තම් බලහානි කරගන්නවා. ඒ වගේ ඔය කියන ආදීනව පැතිකඩ හොඳට දකිනකොට ඒ සිතුවිල්ලක් එනකොට ඒ සිතුවිල්ල එක පැත්තකින් තියාගන්න, වෙනදේ තව පැත්තකින් තියාගෙන බලන්න. ඉතිහාසයේ පුරාම මේක සඳහා ගියපු මට හම්බුනේ මේ ටික. ආයි ගියත් මොකද? ඒත් මේ ටිකෙන්ම තමයි කෙලවර වෙන්නේ. සහනයක් කියලා හිතාගෙන තමයි ඒකට යන්නේ. හැබැයි යන වෙලාවේ මම මාව රවට්ටගෙන ආඹය විඳින්නේ සහනයක් තමයි කියලා මම රවට්ටගෙනම යමක් විඳිනවා වගේ ඉන්නවා. හැබැයි ඉවර වෙච්ච සෙනෙහෙම අර ටික අතට දෙනවා යන ගමන් තෑග්ගට මේ ටිකක් තරම් පලයන් කියලා අසහන. ඉතින් මේකම තමයි පූර්ණ කාලීන වෙලා තියෙන සහ ඔය කියන දේවල් ලස්සේ පවතින. ඒ නිසා මම කියන්නේ ඒවා ගැන ටික විදර්ශනාවෙන් දකින්න. වෙන්නේ කොහොමද කියන එක මම කියන්නේ ඕනෙම එකක් අවබෝධය තුලින් තමයි විසඳෙන්නේ කියන ප්‍රශ්න. පොඩි කුඩ සෙල්ලම් බඩුවක් දෙන්න. පොඩි එකා මොකද කරන්නේ? සෙල්ලම් කරනවද? සෙල්ලම් බඩුව කොහොමද හදලා තින්නේ කියලා හොයනවා. ඒකනේ කරන්නේ. සෙල්ලම් බඩුවක් දුන්නාම කෑලි කෑලි ගලව ගලව මේ කර කර මේ කර කර මේක මොකද්ද? මේක කොහොමද හැදිලා තින්නේ? කුතුහලේ ඉවර කරගන්නේ. එතනින් පස්සේ සෙල්ලම් බඩුවෙන් ඇති වෙලන්නේ නැහැ යන්න. එතනින් පස්සේ එයා નિરાයාසයෙන් මේ සෙල්ලම් බඩුවට එයා දීලා තියෙන වටිනාකම එහෙම් පිටින්ම නැති වෙලා යනවා. ආය අර ඒක ගෙනල්ලා දීපු දවසේ තිබිච්ච ඒකේ ජවයේ උනන්දු ඒ කිසිවක් එයා තුල නැහැ. අපි සෙල්ලම් කරනවා බඩුත් එක්ක. හැබැයි අපි මේකේ ඇත්ත මොකද්ද කියලා ගලවලා එහෙම එහෙම කරලා බලලා නැහැ. රැවටිලාමයි හැමදාම සෙල්ලම් කරන්නේ. මේකේ මැකනිසම් එක මොකද්ද කියලා අපි තේරුම් ගත්තා නะ. තේරුම් ගිහින් තිබුණා නะ. ඊට පස්සේ ওই කියන්නේ දීර්ඝ කාලීනව පවතින මානසික ප්‍රශ්න එන්නේ නැහැ සම්බන්ධ. මම කියන්නේ රාගයේ අත් නොවිඳ
බණෙන් කියවෙන මේ රාගය පිළිබඳව හාමුදුරුවරු කියන කතන්දරවල විදාගෙන යන්නේ. තමන්ටම ප්‍රත්‍යක්ෂ වෙන්න ඕනේ, තමන් තුළින්ම අවබෝධ කරන්න ඕනේ. ඒකේ තියෙන අවුලක් තියෙනවනේ. ඒක මොකක්ද කියන්නේ? තමුන්ට අවුලක් නැත්තම් මං කියන්නේ ඒක සෞන්දර්යාත්මකයි නම් ඒක ජීවිතේ විඳින්න මං කියන්නේ. ඒකත් එක ගැටෙන්න හැප්පෙන්න යන්න අවශ්‍ය නැහැ. ඒකේ තියෙන අසහනකාරී ස්වභාවයක් තියෙනවා, අප්‍රසන්න ස්වභාවයක් තියෙනවා, විඳවීමක්ම නම් තියෙන්නේ තමුන් හිතන එක හොයන එක ඒ තුල කවදාකවත් හම්බ වෙන්නේම නැත්තම්. ඇත්තටම ඒක තමයි ධර්මතාවය. ඉතින් ඒක එහෙම නොවුනා නම් සිද්ධාර්ථ අච්චර මාලිගාවක 800 ගානේ හිටියලු. මාලිගා තුනක් තිබ්බා. කාමයට එක්ක ඉන්න එපා. ඉතින් ඇයි එහෙම? ඉතින් දුවක් ගත්තා. තාවතේ වැඩේ තියෙන්නේ අපේ මිනිස්සුන්ටත් ওই ප්‍රමාණය ගානේ හිටියා නම් අනිවාර්යෙන් සිද්ධාර්ථටත් කලින් ඔය ඔක්කොම දමලා ගහලා යනවා. තේරුණාද? අපේ මිනිස්සුන්ට ඒක අත්විඳින්න තියෙන අවස්ථා මගහැරලා හිර කරලා ඒ වගේ මානසිකව ඒක මේක නරක දෙයක් කියලා ප්‍රතික්ෂේප කරවලා හැබැයි අර අපේ ජෛව ගතියට අනුව අපි පෙළඹවීමක් කරනවා. ඉතින් ඒ වෙලාවට මේ සමාජ තත්ත්වයත් එක්ක නිදහසක් නැති මානසිකත්වයෙන් ඒක විඳින්න යනවා. ඒ ගියාය කියලා ඒක හරියට විඳින්න බෑ. ඊට පස්සේ මොකද වෙන්නේ? හැම වෙලාවෙම හිතනවා දැන් නම් ආදීන වේට ලක් වුණා තමයි වුණාට ඊළඟ පාර හරි මං හොයන එක හම්බ වෙයි. ඒ වගේ හැම වෙලාවෙම ඒක ඉස්සරහට දදා ඉස්සරහට දදා යන කොහොම කරත් ඉතින් කතන්දරේ තියෙනවා තමයි. එනිසා ඒක ප්‍රශ්නයක් කරගන්න එපා. හොඳයි කියලා හිතෙන තාක්කල්, සපයි කියලා හිතෙන තාක්කල් විඳලා බලන්න. එතකොට හරියටම දැනෙන එක දකින්න. දකින ගමන් විඳින්න. තේරෙනවද කියන්නේ? කෑමක් රස විඳින්න රස විඳලා තේරුම් ගන්න එක සහ කෑම ගැන කවුරු හරි කියලා ඒක මෙහෙමයි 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 කියලා ඒ තේරුම් ගන්න එකයි ගත්තට පස්සේ ප්‍රායෝගික මොකක්ද තමන් රස විඳින්න විඳලා බලන්න ඕනේ මේක මොකද තියනවද කියලා. ඒක තමන් ටවුල් වෙනවා කවුරුවත් කියන නිසා කාමයෙන් විතර නෙමෙයි කවරකින්වත් පැත්තකට වෙලා ඉන්නපත් සමුන්ට ප්‍රත්‍යක්ෂ වෙන්න ඕනේ. මේ බුදුවරු ඉන්නේ ප්‍රත්‍යක්ෂ ධර්ම දේශනා කරලා. අත්තකිලම දාන යෝගයේ කාමසුගල්ලිකාන යෝගයේ කියන දෙකම උන්වහන්සේ අත්තරලයි අවබෝධයටපත් වුණා. නැතු ඒ දෙකෙන් අවබෝධයටපත් වුණා නෙමෙයි. ඒ දෙක තේරුම් ගත්තා. තේරුම් අරගෙන ඒ දෙකට ඒ දෙකේ පාඩුවේ ඉඳිලා උන්වහන්සේ උන්වහන්සේගේ පාඩුවේ උන්වහන්සේට ආයේ මානසික පෙළඹවීමක් නැහැ කාමය සඳහා හෝ නැත්තම් කාමසුගල්ලිකාන යෝගීට හරි නැත්තම් තමුන්ගේ ශරීරයට විඩාවක් දීලා මොකක් හරි එකක් හොයන කෙනෙකුට එහෙම මානසිකව මේකක් නෑ. ඒ නිසාම උන්වහන්සේට සැලකිලි සත්කාර කරපු කට්ටියත් ඒ ක්‍රමයෙන් එයා නිදහස් වුණාට පස්සේ දමල ගහලා ගියා. මොකද එයාලා හිතාගෙන හිටියේ දුෂ්කර ක්‍රියා කරලා විතරයි අවබෝධයක් ලබන්න පුළුවන්. ඊට වඩා අවබෝධයට පත් වෙන්න පුළුවන් මේ මොකද්ද කියලා මධ්‍යස්ස සිතකින් ගවේෂණය කරන්න. සහ මම කියන්නේ තෘප්තිමත් ජීවිතයක් හදාගන්න. කියන්නේ ඒ දේවල් විඩාවක් කරගන්න අවශ්‍ය නැහැ. අපි කාමේ විඳලා තියෙනවනේ. එකවරක් නෙමේ බොහෝ අවස්ථාවල. හැම වතාවකම අවසාන ප්‍රතිඵලයේ උනේ අසහනකාරී තත්ත්වයන්. මේ ඉවරයක් නැති තත්ත්වයන්. එතන තව 10000 වාරයක් ඔබ කරත් ඒ මොහොත රැලි ගහන්න වගේ කාමයේ ගහනවාම තමයි අවසන් කරගන්න මොකද කරන්නේ. එක්ක සීමා කරගෙන යන්න ඕනේ තේරුම් ගැනීමත් එක්ක. ඉතින් තමන් තමා දන්නේ තමන් ඒතුළු කොහොමද සැරිසරන්නේ තමන් ඒකese දැකිය යුතුයිද කියන කාට. අපි කියන්නේ දකින්න විදර්ශනා නෝනික මේක මෙච්චර කල් උනේ කොහොමද අද වෙන්නේ කොහොමද මේ යන රිද්මේට මේක කොච්චර කාලයක් ඉදිරියට ආවිද ඒ යන කාල සීමාව පුරාම මට මේ ආදීනවය තුලමයි ඉන්නේ වෙන්නේ. ඒ නිසා මං කෙසේ මේක සංසිඳවා ගන්න තමයි ඩියුටි ගත්තෙ. මෙන්න හදර නොනින් දකින්න. එතකොට ඔය මේ ප්‍රශ්නකාරී තත්ත්වේ නිදහස එක දෙයක් විතරක් අපි කියන්න. ඕක මරණීය මොහොතේ ওই සිතුවිල්ලවත් ඒත් කය බලන්නේ කය පණ නැතුව හරි කමන්නේ කාමයක් එක්ක එකතු වෙනවා. ඒක හැටි
ඒ හැටි වගේ දැනගෙන පුළුවන් කාලෙම අවබෝධ කරගන්න. ඒකල්ලා හොඳ නිදහස් මනසකින් ඉස්සරහට යන්න. මට මේ ලෝකෙ කිසිම දෙයක් වැරදි දේවල් හැටියට පේන්නේ නැහැ. කාමයේ වැරද්දක් මට පේන්නේ නැහැ. කාමයේ පරිහරණය කරන ක්‍රමවේදය සහ ඒ තුළ විඳව විඳව දිගට යන විදිය තමුන් අවබෝධ කරගෙන ඒ තුළින් තමුන් විමුක්තියකට නොයා ඔහේ ගහගෙන යන එක එතන තමයි ගැටලුව. මොකද ඒව නැත්තම් මිනිස්සු කොහොමද තමුන්ගේ ජීවිතේ තේරුම් ගන්නේ? කැමැති අකමැති දෙයින්නේ මිනිස්සු විඩාවටපත් වෙනවා. නිවන් දකින මාතෘකාව හැදිලා තින්නේ ওই කතන්දර දෙකෙහි ආස්වාදාදීනෝ දෙක නිසා. වාට මොනවද තියෙන්නේ? කංකරච්චල ඉන්න දෙන්නේ නැද්ද ඒකද? තා ඉන්නවද අයියන මාරිලක් කරන්නේ? ඊදෙනේ කියන්නේ. අක්කද? අක්කද? අක්ක තලිබාන? අක්කලාම තමයි. ඊදෙනා නේද? යාත්‍රා කරනවා නේද දේශන? ඒකද? අස්සවන්න එපා ඇහෙන්න දෙන්න. එතකොට එයාට ඇහෙන්න ඕනි හරි ඒ කාලවල ඇහෙනවා. දන්නව නැතුව ඒවත් එක්ක තමයි ජීවිතේ ඉස්සරහට යන්නේ. එතකොට කොහේකවත් එයාට අසහනයක් කියන එකක් අහුවෙන්නේ නැහැ. අහුවෙනවා. අහුවෙච්ච ගමන් එයාගේ පුරුද්දටම විදර්ශනාට යන දකින්න ගන්න. පුරුද්දෙන් දකින්න. ඒ නිසා එයාලා වැඩිකල් ජීවිතේ විඳව විඳව වික්ෂිප්ත ස්වභාවයට පත් වෙනවා. එහෙම කියලා අස්සවන්න එපා. ඒක කෘතිමයි. මේ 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 කියන දේශනාව ලෝකෙ කොහේ හිටියත් ඇහෙන්න ඕනි කෙනාට ඇහෙනවම තමයි. අපි කොච්චර බලෙන් දුන්නත් ඒක වැඩි වෙන්නේ නැහැ. මේ දෙන්න අවශ්‍ය නැහැ. ඔයාලගේ ජීවිතේ යම් විඳවිල්ලක නැත්තම් මේක අහන්න සුදුසු පරිසරයක හිටපු නිසා තමයි කොහෙන් හරි කොතනකින් හරි මේක වැටුනහම මේක මොකක් හරි ඒක රසය තේරිලා ඒ සුදුසු කුඹුරකට තමයි සුදුසු බීජ වැටෙන්න ඕනේ. එතකොට තමයි පැලවෙන්නේ. නසුදුසු තැනකට බීජ වැටුණොත් එහෙම ඒක එතන එහෙම බොල්ලලා යන වෙන මොන නැති එක දැනනවා සානහසට. එහෙම සංවේදී වෙනවා ඒ දැනෙන අවස්ථාවල. පලා යන්න එපා මොකකින්වත්. දැන් කාමයෙන් පලා යන්න කියලා කට්ටිය කරන්නේ මේක මෙච්චර විඩාවක් කියලා ඇවිල්ලා බණිත් කියනවා මේකෙන් මාරු විදිහට බය කරනවා. ඉතින් ඒ අහලා ඒකල්ලා මේක නම් හරියන්නේ නැහැ කියලා මාන වෙන්නවා. අනුනාගේ ඒ ගියත් එයා තමන්ගේ ප්‍රශ්නේ ලෙහාගෙන නෙමෙයි යන්නේ. බයට බය වෙලා යන්නේ. ඒ යන්නේ ඒ හිටපු මිනිස්සයාම ඒ සිතුවිලි පරම්පරාවම තමයි රෙද්ද මාරු කරලා වෙන එකක් අසල. එතන ගියාට පස්සේ මොකද අර ඒ කොමෙන්ට් එකටම තමයි හිත වැඩ කරන්නේ. එතන තියෙන්නේ මේ අවබෝධයක් නෙමෙයි ගියසහගත ස්වභාවය පලා යන ස්වභාවය. පලා යන්න හොල්මන පස්සෙන් පන්නනවා. එහෙම නැත්නම් පලා යන්න ඕනේ. පලා යෑමක් නෙමෙයි බුදුදහම උගන්වන්නේ අවබෝධය. සමුම් ප්‍රායෝගිකව අත්විඳපු ජීවිතයේ තියෙන පැතිකඩ සමුම්ම විදර්ශනා කරලා බලන. බලනකොට ස්වභාවයෙන්ම ඇතුළෙන්ම ඒ දේවල් ඒ තැන්වලම නවතින. දිවිල්ල නවතිනවා, හෙවිල්ල නවතිනවා. ඊට පස්සේ ලැබෙන විදිහට ජීවත් වෙනවා. හොයලා යන්නේ නැහැ. ලැබෙන විදිහට ජීවත් වෙනවා. ලද දේෙන් තෘප්තිමත්ව ජීවත් වෙනවා. නොලැබුණත් ආයේ ජීවිතේටම ඒත් කමන්නේ. මොකද කොච්චර හෙම්බත් වුණාද ඒක පස්සේ දුවලා ඒ විදිහට කියන ඒ අවබෝධය. එනිසා එයාට අමුතු මානසික විඩාවක් නැහැ, තෘප්තියක් තියෙනවා. එහෙම කියලා ලැබෙනකොට ගැටෙන්නේ නැහැ. නොලැබුණායි කියලා දුක් වෙන්නේ නැහැ. විදර්ශනාව තමයි වැදගත්. මානසිකව ප්‍රශ්න කරන එක නහන් සවනයි. සහල්වෙන් ඉන්න තමයි හැම තිස්සෙම ඉතාලේ ප්‍රශ්න. කියන්නේ මගේ කරගන්න නැහැ මන් දැන්. ආ. අනුන්ගේ දේවල් නේ හැම තිස්සෙම මගේ කරගන්න නැහැ. ආ. ඒ විඩාව ඇති කරගන්න මම හරි අකමැති. දැන් කියන්නේ මානසික සහනය නැති වෙනවා නේද? මෙයා ගැන හිතන එක වුණා, ළමයා ගැන හිතන එක වුණා. දැන් මෙයාට බනින්න ගියත් දැන් ඉස්සර වගේ මම දැන් හිතලා බනින්නේ. කියන්නේ මම දැන් බනිනවා කියන මේ අර වචනයක් දෙකක් කියනකොට මට අර ඒ බනින්න ගන්න බනින්න
මම කියන්නේ ඒක මේ එතෙන්ද තරහින් යන්න එපා හොඳ ඒ කියන්නේ මුන්ට උත්තර බැන්නත් වැඩක් නැහැ මේ මුන්ින්ද තමයි මං අදානින් ඉන්නේ එහෙම නැහැ එහෙම ගන්නවා මං ඒකත් ගන්න ඒ කියන්නේ මට තරහ කොයි තරම් දුරට එනවද කියන එක මම බලන්න දැන් මේ යන වෙනුවෙන් මේල කරන දේවල් නැහැ කරන්නේ දීලා තියෙන දේවල් ඒක හොඳ හිතින්ම කරා ඒ ඒ ඒ දේවල් එක කොච්චර ගැටීමක් ඇති කරගත්තත් ඒක වැරදියි මං කියන්නේ මම මෙතන ඉන්නකොට මගෙන් මෙතෙන්ද මොනවා හරි වෙන්න දෙයක් තියනවා නම් මම ඒ දේ කළ යුතුයි ඒ කරන ආසේ මම මානසිකව ඉතින් ඉන්න මොනවා දෙයක්ද මේක ඒ වගේ අර ගැටීමක් හදන් ඉන්නවා නම් ඒ චුට්ට නවත්ත ගන්න අපරාධ කරන්න තියෙන දේ කරන එක සතුටින් කරනවා ආදරෙන් කරනවා කැමැත්තෙන් කරනවා රසට කරනවා පිළිසිදුවට කරනවා ඒ වගේ අර ක්වොලිටිස් තියෙනවා මම තරම් අර ගෙදර කරන වැඩ වුණත් අර කිසිම විඩාවක් නැහැ නේ සහැල්ලුවෙන් එක ඉවර කරන්න කියලා ඉතින් කරන්නේ නැහැ දැන් කොහෙද ඉතින් තිබුණා මේකම එකක් කරා ඕ මේක කීයේද ඉවර වෙයිද දැන් බලන්න ටිකක් ඇවිල්ලා තියෙනවා නැහැ ඒ වගේමයි කෙරිච්ච වැඩේ කිසිම අඩුවක් පෙන්වන්නවත් නැහැ. වෙනදා හිත හිත කරනකොට යම් යම් අඩුපාඩු වෙන්න පුළුවන්. මොකද දෙකක් තියෙනවා. මේකේ වැඩේ ලස්සනට වෙයි. ලස්සන බලන් ඉන්නෝනේ මෙයා කරයි, ළමයි කරයි. ළමෙන්ටත් දැන් කෑගෙන එලට උනම් හිතලා කරයි. නැත්තම් එලට හිතනවා නම් ඒ කරන්නේ. සෑ ඒකටත් එහෙම අර අලුතෙන් මේ බලෙන් දෙන්න යන්නේ නැහැ දැන්. පරිසරේ නිකම්ම සකස් වෙනවා ඒ ඉස්සර කරන්නේ එක එක කරන්න වැඩ පවර පවර කරන නිදහසේ කරන්න පටන් ගත්තාම එයාලත් ඒ රිද්මේට මොන මොනවා හරි කරලා සපෝට් එකක් දෙනවා ඒක අපි කියලා ප්‍රෙෂර් කරලා එහෙම කරන්න ඕනේ. එයාලටම දැනෙනවා අපිට දැනෙන විදිහ. මට හරි විඩාවක් එතකොට මම අර මෙයලගෙන් හැමදෙස්සෙන් බලාපොරොත්තු වෙනෝනේ. දැන් ඒකත් තියා මගේ ළඟ නැහැ කියන එක ඇත්තටම විඩාව තියෙන මහන්සි වෙන එක නෙමෙයි. තව කෙනෙක්ගෙන් බලාපොරොත්තු වෙන්නේ. විඩාව අපි මේ වැඩක් කරාට ඒක ලොකු මහන්සියක් නෑ. ඒක ඒ මොහොතේ සිහියෙන් කරා නම් හරි. දැන් හිතන්නකො මට ගේ ඇතුලේ ඔක්කොම අතු ගාලා ඉලිය වටේම තද අතු ගන්න තියෙනවා මම කියන්නේ ඔය ටික ඔළුවේ තියාගෙන අතු නොගා දැන් මේ මෙතනනේ අතු ගන්න මේ චුට්ට මෙහෙම අතු ගා කොස් එක පාරේ අතු ගා ඒ ටික විතරක් කරගෙන ගියා නම් දන්නේම නැතුව මේ ඔක්කොම අතු ගෑ තේරෙනවා අර විදිහට අතු ගන්න ගියපහම මෙතන අතු ගන්නවා මේක ලයින් එක එක ටයිල් එකක් මෙහාට අතු ගාලා වුණාට පස්සේ උන්නේ ඇතුලේ හැදෙනවා එක ටයිල් එකක් අතු ගැ. තව අච්චරක් අතු ගන්න තියෙනවා එළියත් අතු ගන්න තියෙනවා. එයා මේ අතු ගන්නේ නැහැ වෙන වැඩක් කරන්නේ. ඔව් ඉස්සරහට ඉතන ගියාම හරි. ආ. අමාරු. මේක නිදහස් වෙලා හොතට තියෙන වැඩේ විතරක් කර. ගොඩක් අය මේ කියන ක්‍රමේ ප්‍රැක්ටිකල් කරන්නේ නැතුව බය වෙන එකක් තියෙනවා. එහිම වෙන්නේ කොහොමද? මම් මුන්ට කියන්නේ නැතුව කොහොමද මගේ වැඩේ පහදු කරගන්නේ? එයාලා හිතනවා වැඩි ඒ විදිහට ගියාට පස්සේ අවසානයේ වෙන දේ තමයි දැන් මම මෙතන අතු ගන්නෑ. බෑ මං යන්නේ නැහැ මතරම පිරිසුදුයි. මං අතු ගාලා තියෙන්නේ කොහෙද කවුද කියන එකවත් දන්නේ නැහැ. හැබැයි මට පිරිසුදු ලෝකයක් පේන. කොළ වැටිලා තියෙනවා කියන්නේ ගියම් තැනක. කොළ වැටිලා තියෙන එක අපිරිසුදු දෙයක් හැටියට නෙමෙයි පේන්නේ ආට් එකක් හැටියට. එහෙමයි. මං කොළ ලස්සනට එතන අහුරලා තියෙනවා මේ පිළිවෙලකට හදලා තියෙනවා. එතන මාත් එක්ක මෙතන කොළ තිබ්බා කියලා මට මානසික ප්‍රශ්න වෙන්නේ. මට ඕක දැනනවාම නෙයියේ ගෙද නිදුර පුරාම කොළ වැටිලා තියෙනවා මමත් දොළකට වෙලා බලන් හිටියා මේකත් අමුතු ලස්සනන්නේ තියෙන්නේ කියලා කොළ තියෙනකොට පස්සේ ඒක විඩානකොට අතු ගෑවා
අතුගාලා බැලුව එතනත් ලස්සනයි නේ. ඔය වගේම ලස්සන සෙන් කතාවක් තියෙනවා. සෙන් හාමුදුරුවෝ කෙනෙක් සම්පූර්ණයෙන් මළුව අතුගානවා. කොළොක්කොම එක තැනකට එකතු කරගන්න. ඒකල ආය කරන්නේ ඒ කොළම අරන් කියලා මළුවේ තැන් තැන් වල තියාගෙන තියාගෙන යනවා. ඒක තමයි. එවෙන්න ඕනේ ඉතින් මං කියන්නේ ඔයාලා අතුගාලා කොළ ටිකයි මිදිරට දාන්න නෙමෙයි. ඉබඳු මනසක් තියෙන්න ඕනේ. කියන්නේ ඇතත් නැතත් ප්‍රශ්නයක් නැති හිතක්. 2010 වගේ තනනාංශ මේ ලොකු මනාවක් තිබුණා මේ මහාන වෙන්නේ කියලා. හා ඊට පස්සේ මේ ඒකේ උමනාවෙම රට ගියා. ඒකේ වැඩි උමනාවට මේ ඒ වෙනුවෙන් කරන්න ඕන මොකක්ද කියලා හිතලා ඒ වෙලාවේ මේගොල්ලන්ට ජීවත් වෙන වැඩි පිළිලක් හදනවා එහෙම. හැබැයි ගිහින් හම්බ කරගන්නාට පස්සේ දැන් හරි බයක් තියෙනවා. ඒ තියෙනවනේ අතාරින්න දෙයක් බයලා ඒක. දැන් එදා මහන වුණා නම් අපරාධයක් කියලා තේරෙන්නේ. ඔව් මම ඒ නිසා දැන් කොහොමත් මේකට ඉක්මන් වෙන්නේ නැහැ ඒක. මට තේරෙනවා දුරු. අනේ. ඒ වෙලාවල් වල ගන්න යන තීන්දුව හරියටම බල්ලා ගන්න. එහෙම වුණොත් එහෙම වෙන දෙයක් මං කියන්නේ. මහන වෙයි කොහෙද? ඊට පස්සේ මහන වෙච්ච දා ඉඳලා පෑන ද හම්බ වෙන්නේ, පැන්සලද පොත ද හම්බ වෙන්නේ, මොකක් ද හම්බ වෙන්නේ ඔක්කොම එකතු කරගෙන තවත් එක මොකෙක් හරි බයිර වේක. දෙයාගේ ඇතුලේ තියෙන්නේ ඇතිකමට සතුටු වෙන නැතිකමට දුක් වෙන චරිතය, ගැටෙන චරිතය. ඉතින් ඒ මම එකයි කියන්නේ මහාන වෙන්න කලින් ඉඳලා ගෙදර ඉඳලා ප්‍රශ්න ටික විසඳ ගන්න. ගෙදර කිසිම ප්‍රශ්නයක් නැත්නම් ගෙදර මානසිකත්වයේ තියෙන එක මම පන්සලක ඉන්නවා වගේ නා. ඉතින් ඒ තරමටම අවුලක් නැත්නම් මොන දේ වුණත් එහෙම ප්‍රශ්නයක් නැත්නම් මං කියන හොඳයි මානේ. එන්න ඕනේ ඉතින්. නැතුව මහාන වෙලා මම අරහෙම කරනවා මෙහෙම කරනවා මෙහෙම අවබෝධ කරනවා වගේ ප්‍රෝග්‍රෑම් දාගෙන මහාන වෙනවනම් කවදාකවත් ඒක වෙන්නේ නැහැ. ඒක අර ගෙදර කරපු ප්‍රෝග්‍රෑම් ටිකම ආයේ වෙන විදිහකට මෙතන ඇවිල්ලා කරන්න යන්නේ. අවබෝධ කරගන්න තියෙන්නේ මේ ධර්මතාවයන් වැඩ කරන විදිය විතරයි මට තේරෙන්නේ. වෙන මොකුත් මේකේ තේරුම් ගන්න දෙයක් නැහැ. මම කියලා එකෙක් දැනෙනවා. ඒ දැනෙන එකට සිදුවීම් වෙනකොට මෙහෙම දැනෙනවා. සිදුවීම් නොවනකොට මෙහෙම දැනෙනවා. කැමති සිදුවීම් දැනනකොට මෙහෙම දැනෙනවා. අකමැති සිදුවීම් වෙනකොට මෙහෙම වෙනවා. ඔය අතර මේ මමට කිසි ප්‍රශ්නයක් නැතුව පවතින්න පුළුවන් විදිහ මොකක්ද කියන එක නිරීක්ෂණය කරන්නේ. ඒක නිරීක්ෂණය කරන්නේ අර දේවල් වෙන වෙලාවේ සිදුවීම් වෙන මොහොතේ නිරීක්ෂණය කරන්නේ. ඇයි මෙහෙම දැනෙන්නේ? ඇයි මෙහෙම දුකක් දැනෙන්නේ? නෝ ඔයාගෙන මුලට යනකොට තේරෙනවා. මං යාගෙන් මෙහෙම දෙයක් බලාපොරොත්තු වුණා කැමැත්තෙන් හිටියා. හැබැයි ඒක වෙන්නේ නැහැ. නොවෙන නිසා දුකක් වෙනවා. ඒ කියන්නේ ප්‍රශ්නේ කොහෙද තියෙන්නේ? එයාගෙට මගේ තියෙ. බලාපොරොත්තු හිතාගෙන ඉන්නේවලු. ඒ විදිහට හැම වෙලාවෙම ඒවා නිරීක්ෂණය කරන් යනකොට අවසානයේ බලාපොරොත්තු කිසිවක් නැති පුද්ගලෙක් සකස්. එහෙම සකස් වෙනකොට අර ඒ මොහොතට ලැබෙන්න තියෙන්නේ හොඳම දේ මොකක්ද? ඒ දේ નિરાයාසයෙන් ලැබෙනවා. ඒ බලාපොරොත්තු වෙන දෙයක් இல்லන්න දෙයක් ඒකුත් නෑ. අවශ්‍ය යම් දෙයක් වෙද්දී ඒ දේ ලැබෙනවා. හොයන්න ඉන්නකන් තමයි වෙහෙසෙන්න වෙන්නේ. මොකද එයාට ලොකු ඩියුටියක් තියෙනවා. හොයන්න ඕන, හොයලා ගන්න ඕන, අරන් සතුට වෙන්න ඕන නේ. ජංජාලයේ ඊට හොයන්නේ ඇයි? නොලැබීමේ සම්භාවිතාවය වැඩි නිසා. ඒ හොයාගෙන සතුට වෙන්නේ ඇයි? ජීවිතයේ අසතුට පිරීලා තියෙන නිසා. තේරුණා? මං කියන්නේ හැම වෙලාවෙම තෘප්තිමත් මනසෙක් ඉන්න කියලා. මේ ඇති. ඒ දැන් මං ජීවත් වෙනවානේ. දැන් මගේ කයේ එනර්ජි එක තියෙනවානේ. දැන් මට මේ ලෝකෙ පේනව නැහැනවානේ. ඒ ඇති. දැන් අපි රස්සා කරන්නේ කන්න පොඩ්ඩ හැමදේම කරා. ඒ කන්නේ බොන්නේ මං ඉන්නේ. මං ඉන්නවා කියන්නේ මොකක්ද? මේ ආයතන ටික ලස්සනට පවතී. ඒක දැන් වෙනවා. වෙනවා නම් මං දැන් මේ වෙන එකase මොකද කරන්නේ? එකත් එක්ක එතනින් එහාට ඔයාලට මේක කියලා වැඩක් නැහැ. මොකද ඔයාලා කොහොමත් මේ එනර්ජි එකත් එක්කම තමයි තව වැඩක් කරලා ඒකෙන් ඊළඟ අවස්ථාවට යන්නේ. නමුත් අපිට තේරෙන එකක් තියෙනවා. අපි මේ එනර්ජි එකේ ඉන්නවා විතරයි. කොහෙන් හරි අනිත් ප්‍රත්‍යපහසුකම් ටික සැලසෙනවා. ඒවා අපි ප්‍රෝග්‍රෑම් කරලා ගන්න ඒවා නෙමෙයි. හැදෙන ඒවා. ඉතින් ඒ ටිකට එන්න නම් ඉතින් ඔයාලට මහන වෙන්න ඕන සිද්ධ වෙයි. මම කියන්නේ ඔය තුල ඉන්නකොට භාගයට භාගයක් හරි මේ මානසික නිදහස භුක්ති විඳින්න.
රක්ෂා කරන ලෝකේ රක්ෂා කරලා එහෙම මහන්සි වෙවි විඩා වීම යන එකේ මේ හොස්පිටල් වලට යෑමට විතර නෙවෙයි මං කියන්නේ මාසෙකට පාරක් විතර ගෙදර ඇත්තේ කොහෙන්ද යන්නේ එළියෙන් කෑම වෙලා කාලා දීලා අර විවිධත්වයකට යන්නේ ජීවත් වෙනවා කියන එක දැනෙන්න හරි මේ විදිහට මේ සුවදාමත් එක්ක නිතර ගනුදෙනුවක් පටන් ගත්තාම දන්නේම නැතුව අප්ඩේට් ටික හරි අමුතු කතාවක් තියෙනවා ඒක සනන්ද දැනෙනවා මේ මේ මොනතරම් පිනක්ද දැන් මේ කියන ටික තේරෙන මට්ටමට ආපු එක ගැන මාර සතුටක් තියෙන එක ගැන ඉතේ ඒකයි සමහරවිට උත්සාහයක් ගන්නවා මේක ඉවර කරගන්න ඒ මට ආයෙම තේරෙන දේශනාවෙන්ම ඒක කරන්න බැහැ කරගෙන කරන්න දෙයක් නැහැ තියෙන්නේ මේ වෙලාවේ මම හරීම පොසිෂන් එකේද ඉන්නේ කියලා දැනගන්න මම යමක් කියන්න යනකොට මගෙන් කියවෙන්නේ කියවෙන්න ඕනේ එකද නැත්තම් පුරුද්දට හරි ආසාවක් හිතේ තියාගෙන හරි තරහක් හිතේ තියාගෙන හරි එහෙම එකකින් ඒක තීරණය මම මේ කියපු ටික කිව්වේ මොන අයිඩියා එකක් කියලා තමුන්ටම පේන්න ඕනේ එතකොට තමුන්ගේ අවුලක් තියෙනවනේ ඒක දැක්කට පස්සේ ආ ඊළඟ පාරේ යමක් කියන්න ලැහැත් වෙනකොටම ඇතුලෙන් කියනවා තාම පුරුද්දට අර වගේ වැඩ කියවනවනේ ඇතුලෙන් කියනවා කියන්න ලැහැත් වෙනකොට එතකොට නිරායාසයෙන්ම නවතිනවා නැත්තම් එතෙන් සුදුසුම එක කියනවා එයා වැඩක් කරන්න යනකොටත් එයා තාම පුරුද්දට අර විදිහටම කරන්න යනවා ඇතුලෙන් කියේ එතකොට මොකද කරන්නේ ඒක තේරුම් අරගෙන කළ යුතු සුදුසුම දේ කරන විය යුතු දේ නැත්තම් නේද ඉතින් එහෙම වෙන්න පුළුවන්නේ ජීවිතය කියන එකෙන් අමුතු දෙයක් හොයන්නේ නැති තෘප්තිමත් බව ජීවිතයකට උදා වෙච්ච ලැබිච්ච අයට නිසා තාම දෙවිල්ලක නම් ඉන්නේ දෙවිල්ල අවබෝධයෙන්ම නිවාගෙන නිවාගෙන යන්න බලන්න සමහර ඒවා නිවැරදි වෙලා ඇති ඒ වෙලාවල් වල ඒ විදිහට වැඩ කටයුතු කරන්න එතකොට තමන්ට පොඩි සතුටක් දැනේ ඉස්සර මං මේ වගේ දෙයක් වුණොත් කොහොම ප්‍රතිචාරයක්ද දැක් තමුන්ටම දැනෙනවා ඒ වගේ ප්‍රතිචාරයක් දක්වන එකේ අවුල මොකක්ද දැන් කොයිතරම් දුරට මම නිමිලද තමුන්ටම පේන්න ගන්න එතකොට ඒ තමුන්ට තමුන්ගේ නිවැරදිභාවය ගැන දැනෙන්න දැනෙන්න තවදුරටත් මේ මාර්ගයේ නිවැරදි වීගෙන යනවා ඉස්සරහට අවසාන වෙනකොට අපේ බණ වැඩ නැති වෙනවා ඒ කියන්නේ තමුන්ගේ ඇතුලේ ඉන්නවා බණ කියන එක මුල් කාලේ එයත් එක ගැටි ගැටි යන ඔය කිව්වට කියලා අර වැරදි දෙයක් ආයෙත් ඔය කිව්වට කියලා ආයෙ වැරදි දෙයක් ටික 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 හරි ගියලෝක මැදකට එනවා එතකොට ඒ ඇතුලේ ඉන්න කෙනා නිවැරදි තමුන් නිවැරදි කරන කෙනා කියන එකත් 50ක් කරනවා එයාට විරුද්ධවත් 50ක් වැඩ කරනවා ඔය විදිහට කියලා යම් කාලයක් යනකොට අර ඇතුලේ ඉන්න ශාන්තවරයාට මුල් තැන දෙන්න පටන් ගන්නවා බැරිම තැන් තියෙනවා දරුණු කෙලෙස් වගේ දේවල් ඒ වගේ විතරක් ෆේල් වෙනවග දැනගන්නවා තමුන්ටමත් බැනගෙන හරි ඒ වගේ දේ. ඕකත් තව කාලයක් යනකොට ඒ කාලේ විසින්ම තමුන් රසල නිවැරදි කර. අපි මේ කතා කරන්නේ අපි ආපු විදිය. අපි ලොකුවට ගරු කරපු ගුරුවරු හිටියා. හැබැයි ඒ ගුරුවරුන්ට අදටත් ගෞරවය තියෙනවා. හැබැයි එයාලා මත ඩිපෙන්ඩ් වෙන්නේ නැහැ. යාලා ඉන්නවා ඇසුරු කරනවා එපමණයි අවසානයේ ඒ ගුරුවරු කියලා මම කතා කරේ කල්යාණ මිත්‍රයෝට එයාලා මාර්ගයෙන් මගේ බුදුවරයා මා තුළ ඉන්න කෙනා ළඟට මම ගියාට පස්සේ ආය හොයන්න දහමක් කවරක් හෝ බාහිරේ අපිට හම්බ වෙන්නේ නැහැ මොකද එන සියලුම ප්‍රශ්න වලට තමා තුළම තියෙන උත්තරේ එන විදිහට කියනවා නම් ප්‍රශ්නේ ඉන්නේ නැතුව යන. ඉතින් එතන හිමින් සීරු යන. බාහිර දේ ගැන හිතන කෙනා කවුද කියලා හොයලා බලන්නේ. හිතන කෙනෙක් නෑ. ඒ වගේ පුරුද්දක් තියෙනවා. ඒ හිතිලා ගැටිලා ඒ වගේ යන පුරුද්දක්. ඒ පුරුද්දක් තියෙනවා. ඒ පුරුදු කඩා ගන්න. පොරොන්දර හිතන බලන්න කවහමදාලු. හිතා ගන්න බැරි එකෙන් පොඩ්ඩක් ඈත ගිහිල්ලා. මම ආයි කියන මේ මෙච්චර හිත හිත හිටිය මටම විදයි හිතපු ටික මටම මහන්සි මේ විදාව දැනෙන හැම වෙලාවකම
සිහියට ඇවිල්ලා මුල හොයාගෙන යන ආපස්සට කළා තමුන්ට හොඳටම දෙක තුනක් කැනලා කාලා කන්නේ මාව මෙච්චර මහන්සි කරා එහෙම බලනවා ඒක ලෙවලම හදාගන්න ඉතින් එමෙට කතන්දරවල අමුතුවෙන් හොයන්න දෙයක් නැහැ අහගෙන ඉන්න තියන්නේ අර ඉස්සර තිබුණ ලතාගේ කතාව ඊට පස්සේ මොකද වල කදිර හැමිටියේ මුගේ මොන බැලන්ස් ඊට වගේ ටික ආගෙන පොඩි ජොලියක් කරා නිදහසේ ජීවත් වෙන්න තියෙන. ඉතින් විශ්වීය දැනුම නම් ප්‍රමාණය කියන්න බැරි තරම්. අපි ඒක අරමුණු කරනකොට ඇති තරම් දාන්න පුළුවන්. හැබැයි ඉතින් ඒ විශ්වීය දැනුම අවබෝධය සඳහා හේතු වෙන්නේ නැහැ. යම් තවත් දැනුමක් සඳහා තමයි. දැන් ලෝකේ දැනුම ලෝකේ දැනුම වැඩි කරන්න පුළුවන්. विश्वास मेरे गोडन गोडन ඒ තුලම ඉන්නවා